Hello, කොහොමද ඔයාලට? ආදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. අද මම ඔයාලත් එක්ක share කරගන්න හදන්නේ කොහොමද ඔයාගේ lips ලස්සනට soft ඒ වගේම රෝස පාටට තියාගන්නේ කියලා. pinky plumpy lips ගන්න pinky lips දෙකක් කොහොමද maintain කරන්න කියලා මම ඔයාලත් එක්ක share කරගන්න කැමතියි. එතකොට මුලින්ම අපි බලමු අපේ ගොඩක් අයගේ සමහර වෙලාවට මේ උඩතොල ඩාර්ක් වෙනවා වැඩි. සමහරව ඒකට හේතුව වෙන්නේ අපේ මෙලනින් ප්‍රොඩක්ෂන් එක. එතකොට අපිට මේ මෙලනින් ප්‍රොඩක්ෂන් එක ඩිරෙක්ට්ලි ඔයාලා හිතනවා ඇති ඇයි අපේ ලිප්ස් ඩාර්ක් වෙන්නේ කියලා. ඩාර්ක්ස් වෙන්න මේන් රීසන් එකක් වෙන්නේ අපි ඕනට වැඩිය ඉරට නිරාවරණය වීම. එතකොට මෙලනින් ප්‍රොඩක්ෂන් එක වැඩි වෙලා අපේ හයිපර් පිග්මන්ටේෂන් ඇති වෙනවා. අන්න ඒක රිසල්ට් එකක් විදිහට තමයි අපිට අපේ ලිප්ස් ඩාර්ක් වෙන්නේ. එතකොට ඒ වගේම අපේ මේ ලිප්ස් වල මැරුණු සෛල එකතු වෙනවා. අපි මැරුණු සෛල ලේයර් එක උඩින් උඩට එකතු වුනහම ඒක ඩාර්ක් වෙන්න හේතුවක් වෙනවා. එතකොට අපි ලිප් ස්ක්‍රබ් එකක් යූස් කරලා exfoliate කරලා හරි අපි මේ ඩාර්ක් සෙල්ස් ලේයර් එක dead cells layer එක remove කරන්න ඕන. එතකොට ඒ remove කරපුවාම අපිට අපේ ඊට යටින් තියෙන new cells layer එකක්. එතකොට අපි මේ new cells layer එකට හොඳ mask එකක් දාලා pack එකක් දාලා maintain කරනවා නම් අපිට ලේසියෙන්ම පුළුවන් අපේ lips pink ඒ වගේම plump විදියට තියාගන්න. pink lips maintain කරද්දී most essential thing is the lip scrub. lip scrub එකක් හදාගන්න හැටි මම අද ඔයාලත් එක්ක share කරගන්නවා. ඒකට අපිට අවශ්‍ය වෙන්නේ අපි එදිනෙදා පාවිච්චි කරන ingredients කීපයක් විතරයි. එතකොට මම use කරනවා මම වීඩියෝ එක start කරන්න කලින් මගේ lipstick remove කරගෙන එන්නම්. මම තව දෙයක් කියලා දෙන්නම්. මම යූස් කරලා තියෙන ලිප්ස්ටික් එක waterproof. එතකොට මට ගොඩක් අමාරුයි වතුරෙන් සෝදන්න. මම යූස් කරන දේ තමයි coconut oil. coconut oil එතට apply කරන්න. coconut oil remove වුණා. ඉස්සර වෙලාම මම පාවිච්චි කරනවා brown sugar. මගේ main ingredient එක තමයි මෙතනදී brown sugar වල brown sugar white sugar ගන්න පුළුවන්. හැබැයි ඔයාලා ළඟ තියෙනවා brown sugar use කරන්න. මොකද brown sugar කියන්නේ ඇත්තටම ඒකේ තියෙන fiber ප්‍රමාණය වැඩි නිසා හොඳට scrub වෙනවා compared to the white sugar. So I'm going to use the brown sugar. Just take bit of brown sugar and brown sugar සල්පයක් අරගන්න. ඊපස්සේ lemon ගන්න. මේ lemon එකේ brown sugar මේ විදිහට තියලා හොඳට tasty. අපන ආසයි රසට
pink lips වලට හැමෝම කැමති. සමහර අපි use කරන products, lipstick products quality එක අඩු වුණාම මේ විදිහට dark වෙන්න පුළුවන්. මේකෙන් පොඩි ස්ක්‍රබ් එකක් තමයි වෙන්නේ. මම අද ඔයාලට ඒක ෂෙයා කරගන්න එකෙන් benefits ගොඩාක් තියෙනවා. like ඔයාලට පුළුවන් එකෙන් exfoliate එකක් වෙනවා. ඊට පස්සේ ඒක pack එකක් විදිහට ක්‍රියා කරනවා. ඊට පස්සේ mask එකක් විදිහට ක්‍රියා කරනවා. ඒ වගේ මේක හරිම රසයි. so මේක අයින් කරගන්න. අපේ මේ lip scrub එක හදාගන්න කියලා මේක මම කිව්වා 3 in 1 එකක් කියලා. benefits ගොඩයි. එතකොට අපි ඇයි sugar තමයි sugar වල තියෙනවා glycolic acid. glycolic acid කියන්නේ අපේ skin එකේ radiant එක වැඩි කරන එකක්. එතකොට අපි lips වලට glycolic acid use කරනවා කියන්නේ අපේ lips වල health එක වැඩි වෙලා radiant glow එකක් එනවා. ඒ වගේම තමයි මේකට හොඳ exfoliate ability එකක් තියෙනවා. ඒ exfoliate ability එක නිසා skin cells layer එක remove කරනවා. ඒ වගේම තමයි හොඳ clear එකක් එනවා මේ particles හොඳට අපේ lips වල rub කරද්දී. That's why I used here the brown sugar. Brown sugar මේ විදිහට මේක සාමාන්‍යයෙන් week එකක් වගේ තියාගන්න පුළුවන්. ඒක මම use කරන්නේ අපි හැමෝම ගොඩක් මාස කරන දෙයක්. ඒ තමයි bee honey. bee honey කියන්නේ ඔයාගේ lips වල තියෙන dark ගතිය අයින් කරනවා. ඒකට හේතුව තමයි මේ bee honey වල තියෙනවා bleaching agents. මේ bleaching agents වලට පුළුවන් වෙලා තියෙනවා අපේ හමේ තියෙන dark pigmented areas remove කරන්න. ටික කාලයක් යනවා. ඒ නිසා තමයි අපි මෙතනදී bee honey use කරන්නේ. ඒ වගේම පුළුවන් මේකට අමතරව bee honey lips වල apply කරලා overnight තියලා උදේට wash කරන්න. ඔයාලට හිතා ගන්න බැරි වෙයි කොච්චර effect එකක් තියෙනවද කියලා bee honey වලින් lips වලට. Here I'm going to use it. තවත් වටිනාම දේ තමයි coconut oil. coconut oil තමයි ඊළඟට මම use කරන්නේ. coconut oil කියන්නේ moisturizing agent එකක්. අපේ lips සාමාන්‍යයෙන් ගොඩක් වෙලාවට බාහිරයට නිරාවරණය වෙන ප්‍රමාණය වැඩි. අපි බොද්දි කද්දි හැමදේම අපේ මේ lips ගෑවෙනවා. එතකොට ඒවත් එක්ක අපේ lips වල damages ඇති වෙනවා, touch වෙනවා. ඒ වගේ දේවල් අපේ skin එක expose වෙන ප්‍රමාණය වැඩි. එතකොට එතකොට අපේ මේ layer එක හරිම thin. ඒ නිසා damage වෙන ප්‍රමාණයත් ගොඩක් වැඩි. ඒ නිසා අපි use කරනවා. ඒ නිසා තමයි coconut oil කියන්නේ හොඳ moisturizing agent එකක්. එතකොට ඔයාට පුළුවන් ඔයාගේ lips වල moisture එක හොඳට තියාගන්න. moisture එක තියාගන්නත් එක්ක ඔයාගේ lips wet ගතියෙන් වැඩි වෙනවා. එතකොට හැමදෙස්සම lips වල ඇති වෙන dryness එක, තොල් වේලිලා පැලෙන එක ගොඩක් දුරට අඩු වෙනවා. coconut virgin oil use කරන්න. මම දන්නවා ලංකාවේ දැන් ගොඩක් තැන් වල හොයාගන්න පුළුවන් coconut virgin oil. ඉතින් අපි දැනට හදාගත්ත ස්ක්‍රබ් එකේ ටික ඊට පස්සේ ඊළඟට මම use කරනවා olive oil.
ඔලිව් ඔයිල් කියන්නේ කොකොනට් ඔයිල් වගේම හොඳ මොයිස්චරයිසින් ඒජන්ට් එකක්. ඔයාලට පුළුවන් ඔලිව් ඔයිල් සුගර් එක විතරක් රෑට ගාලා පොඩ්ඩක් ස්ක්‍රබ් කරලා වොෂ් කරන්න. ඒකත් ලොකු ඉෆෙක්ට් එකක් තියෙනවා ලිප්ස් පින්ක් විදිහට. ඒ වගේම ලිප්ස් වල ඩ්‍රයිනස් එක අයින් කරලා wet moisturizer විදිහට තියාගන්න. ඊට දැන් අපි ඔලිව් ඔයිල් ඇඩ් කරමු. මම මේ හැම දෙයක්ම යූස් කරන්නේ මගේ ඇහි ප්‍රමාණයට. ඊට පස්සේ මේක ටිකක් මික්ස් කරගන්නවා. ඔයාලට පේනවා ඇති. ඔයාලට පුළුවන් මේකට වැස්ලින් පෙට්‍රෝලියම් ජෙලි එකෙන් ටිකක් යූස් කරන්න, බී වැක්ස් යූස් කරන්න. මම අද හදාගන්නේ අපි හැමෝටම ලේසියෙන් හොයාගන්න පුළුවන් දේවල් අරගෙන හදාගන්න පුළුවන් එකක්. මේකේ වෙට් ගතිය වැඩි වගේ තේරෙනවා නම් ඔයාලට සුගර් ඇඩ් කරගන්න පුළුවන්. මගේ එකේ ටිකක් වෙට් ගතිය වැඩි. ඒ නිසා මම සුගර් යූස් කරනවා. අපි හදාගන්න මේ 3 in 1 කියන්නේ exfoliator එක, mask එක, pack එක. මේ තුනම මේකෙන් අපිට ලැබෙනවා. අපි හදාගත්ත මේ 3 in 1 product එකකින් ඔයාගේ lips exfoliate කරන්න පුළුවන්. ඒ වගේම එක pack එකක් විදිහට ක්‍රියා කරනවා, mask එකක් විදිහට ක්‍රියා කරනවා. It's really benefits to you keep your lips pink color and keep your lips moisture. ඊට පස්සේ මේ ටික විතරකුත් ඇති. හැබැයි හොඳ රසයක් දෙන්න මම යූස් කරනවා ලෙමන්. ලෙමන් වලින් පුළුවන්. ලෙමන් වල විටමින් C තියෙනවා. ascorbic acid. ලෙමන් වලින් ඔයාගේ lips වලට හොඳ රේඩියන්ට් එකක් ලැබෙනවා. මෙතනදී නම් ලෙමන් කියන්නේ අත්‍යවශ්‍යම very essential ingredient එකක් නෙවෙයි. මම මෙතනදී ඒක යූස් කළේ මේකට හොඳ ෆ්ලේවර් එකක් දෙනවා ලෙමන් යූස් කරන එකෙන්. ලෙමන් යූස් කරාට පස්සේ මගේ එක ටිකක් වෙට් ගතිය වැඩි වුණා. ඒ නිසා මම තව බ්‍රවුන් සුගර් ටිකක් ඇඩ් කරනවා. මේක ඔයාට ෆ්‍රිජ් එකේ දාලා තියාගන්නත් පුළුවන්. සති දෙකක් වගේ කාලයක් එළිය තියාගන්නත් පුළුවන්. කිසිම ප්‍රශ්නයක් නැතුව. මම දැන් පෙන්නන්නම් කොහොමද මේක යූස් කරන්න කියලා. ඔයා මේක යූස් කරන්න හොඳම වෙලාව තමයි රාත්‍රී කාලය. රාත්‍රී කාලයේ නිින්දට යන්න කලින් තමන්ගේ අතට තේරෙනවනේ කොච්චර ප්‍රමාණයක් ඕනද කියලා. ඒක මේ විදිහට ඇප්ලයි කරගන්න. ඊට පස්සේ හොඳින් රබ් කරන්න.
ඔයාලා ළඟ olive oil නැති වුණත් කමක් නැහැ. coconut oil use කරන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලා ළඟ oil ಜಾති වලින් එකයි නම් තියෙන්නේ. එකක් පාවිච්චි කරලා මේ product එක හදා ගන්න පුළුවන්. ඒ විදිහට apply කරලා මෙම ඉන්ද්‍ර රබ් කරන්න විනාඩි 2ක් විතර. ඔයාලට තේරෙනවා එතකොට මේ dead skin cells remove වෙනවා. ඊට පස්සේ මේක wash කරන්න එපා. wash කරන්න ඊළඟ එක මේ විදිහට අයින් කර ගන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් මේ විදිහට remove කර ගන්නත් පුළුවන්. මම නම් කියන්නේ ඔයාලට පුළුවන් නම් කැමති නම් මම පළවෙනියටම ප්‍රොපෝස් කරපු විදිහට අයින් කරගන්න. මොකද ඒක ඒ විදිහට අයින් කරගන්න එකෙන් ඔයාගේ lips වල අර moisture ගතිය overnight තියෙනවා. එතකොට ඒක හොඳ mask එකක් අපේ lips වලට. හැබැයි ඔයා tissue එකකින් අයින් කරනවා කියන්නේ ඔයාගේ මේ තියෙන ගොඩක් ඒ moisture ටික ඔක්කොම tissue එකට අයින් වෙනවා. එතකොට අපෝනේ dryness වගේ තමයි තියෙන්නේ. ඔයා tissue එකකින් අයින් කරනවා නම් ඊට පස්සේ පුළුවන් නම් ආයේ tissue එකකින් අයින් කරාට පස්සේ bee honey ටිකක් apply කරන්න. ඔයාට ඉතාමත් ඉක්මනින් results දැනගන්න පුළුවන්. මේක කොච්චර helpful ද කියලා. And I know it really work. I can guarantee. ඔයාලා try කරලා මේ product එක ඔයාලට useful කියලා give me a thumbs up. ඔයාලගේ යාළුවොත් එක්ක share කරන්න. මගේ channel එක subscribe කරන්න. මම මේ වගේ තව දේවල් ඔයාලත් එක්ක share කරගන්නවා. Stay tuned. Bye bye. Stay healthy and safe. Love you all.